S3 Movie Creations ඉදිරිපත් කිරීමක්. ඔෆිස් එකෙන් අවුට් ස්ටේෂන් ඔඩිට් එකකට යවනවා කියලා අපි ට්‍රිප් එකක් යන්. අන්න අමාරු. තරුණයි සිතින් තාම අඩුවක්. ප්‍රහසනයේ කිරුළ හිමි රංගන ශිල්පීන් එක්ව සිනහ චාරිකාවක. කවුද දන්නේ අනේ මොනවා වෙලාද කියලා පොලිසිය දන්නෙත් නෑනේ වෙච්ච දේ. අංජනම් දේවි කියනවා මේ මහත්තුරු තුන්දෙනාට මල පෙරේත දෘෂ්ටියක් වැහිලා කියලා. මොකක්? කාන්තාවන්ගේ ඇඟ සමාන කරන්නේ මොකේටද? ගිටාර් එකට. මෙතන තියෙන මේ හිච්චි හිච්චි පස්සවල් දිහා හොරෙන් ඇවිල්ලා බලනවා. ඈ මෙච්චර තනි පස්සක් තියෙන ගෑණියෙක්ව කසාද බැඳලා ඉන්නේ කියලා දැක්කේ නැද්ද මෙච්චර කල්? හරි එහෙනම් තමුසේ මොනවද ගන්න කියනවා? සල්ලි ගන්න නැතුව සාත්තර කියනවද? පොඩි සෙට් එකක්. මේ යකා බියර් බෝතලයක මූඩියක් නේ ගිලලා තියෙන්නේ. කො දෙන්නකෝ ඩෙන්ටි කාඩ් එක. ඩෙන්ටි කාඩ් අරන් කවුද ඔය බැංකු මංකොල්ල කන්න එන්නේ? මට තේරෙන්නේ නෑ මගේ රහල්ට මොකද්ද උනේ කියලා. හඳ පානේ පායා තරු යායේ මා සොයාලා පණ වාගේ ඉන්න මහා සංසාරේ මා නිවාලා. අම්මේ මේ බලන්නකෝ අනේ. අම්මට මං කියනවා ඔයාට කොල්ලෙක් ඉන්නවා කියලා. විකාර කතා කරනවද? ඔය වගේ ලොකු මිනිස්සු තුන්දෙනෙක් ඉස්කෝලේ යුනිෆෝම් එක ඇඳගෙන ඉස්කෝලේට ආවහම මොකද වෙන්නේ කියලා? මැදිවියේ තිදෙනෙකුට යළිත් පාසල් යාමට සිදු වූ අරුමය. අලි බබාලනේ. මේ ලියුම පූර්ණිට ගිහින් දෙන්නකෝ. මොකද දෙන්නත් එක්ක හොරගල් අවුලන්නේ? ආ? මේ අපේ ඉස්කෝලේ ළමයි දෙන්නෙක්. ළමයි? මොකද ඔයා වැඩිහිටි නිවාසයකද උගන්වන්නේ? ඔට්ටුයි කියලා තරඟට දුවලා ඉබ්බව දැකලා ආහා නවතිලා. මං කට්ටඩි වැඩක් දන්නවා, ඒක හන්දා මට පුළුවන් ඔය නෝනලාගේ මහත්තුරු තුන් දෙනාව ඕන වෙලාවක නැති කරලා විනාශ කරලා දාන්න. මොකද්ද පොලිසිය හොරා? අයියේ කෑ ගහන බය කළානේ. එමුණා. තප්සේ දන්නවද මං කවුද කියලා? තමුසේ කවර වුණත් මට වැඩක් නෑ ගෑණියේ. අඬන්නේ නැතුව පුතාට මොනවද ඕනේ කියන්න. අම්මා කුක්කෝන. මේ ගෙදර තියෙන වටිනා කියන බඩු මුට්ටු ටික ඔක්කොම පටවපල්ලා. සුනිල් ප්‍රේමරත්නගේ අමුතුම අමුතු කතාවක්. අමුතු තුනක්. කවුද තමාට පිහියෙන් එන්නේ? ඒ පාළු පාර දිගේ මං දිගටම ඇවිදගෙන යනකොට එකපාරටම එකපාරටම ඕ බුරුන්නාන්සේ මුන්ට මේ මැරෙන්න පුදුම හදිසියක් නේ තියෙන්නේ. එකත් එකට මේක මේ මෙගා නාට්‍ය බලන එකෙක්ද කොහෙද? අමුතු තුනක්. ළඟදීම ඔබේ සිනමා ශාලාවේ.